අයිබෝවන් මෙවර NVQ ලිඛිත පරීක්ෂණයට සහභාගී වුණ විදුලි කාර්මික මහතුන් සඳහා තමයි අපි මේ කතා කරන්නේ. එතකොට අපි විදුලි කාර්මික පාඨමාලා කීපයක් කරා ඉසුරු ඔටෝමේෂන් සිස්ටම් ආයතනයේ. ඒත් එක්කම විභාගයේ කිට්ටු වෙලා ප්‍රශ්න පත්‍ර පන්ති කීපයක් කරා. අවසානයේ සම්මන්ත්‍රණ මාලාවකුත් කරා. તો මේ ඔක්කොටම සහභාගී වෙච්ච සියලුම දෙනා විභාගයේ සමත් වෙලා තිනවා ලිඛිත පරීක්ෂණයේ. දැන් ලිඛිත පරීක්ෂණය සමත් සියලු දෙනාට ප්‍රායෝගික පරීක්ෂණයකට නුදුරු දිනයකදී කතා කරනවා. ඒකෙදී ඔයගොල්ලෝ කුමන ශාස්ත්‍රයකට ස්පෙෂලිස්ට් කෙනෙක් වුණත් NVQ විභාගය NVQ ප්‍රායෝගික පරීක්ෂණය පැවැත්වෙන්නේ ජාතික නිපුණතා සම්මතයට අනුව. ඒතර ජාතික නිපුණතා සම්මතයේ තියෙන ස්කිල්ස් කොටස ඔයගොල්ලන්ට පුළුවන්ද කියලා බලන්න ඕනි. අන්න ඒ කොටස බලනකොට ඇගේම් කරුවා සහ ඔබ අතර තියෙන පුළුවන් තරම් ગેප් එක අඩු කරගන්න විදිහට තමයි ඔයගොල්ලෝ විභාගයට මුහුණ දෙන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලෝ කොච්චර දක්ෂයෙක් වුණත් එතනදී අසාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මේ අඩුපාඩු හඳුනගෙන තියෙන අපි ඔයගොල්ලෝ වෙනුවෙන් දින 3ක ප්‍රායෝගික වැඩමුළු සූදානම් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට පහසු නිවාඩු දින යොදාගෙන අපිත් එක්ක මේ ප්‍රායෝගික දින 3 සම්පූර්ණ කරන්න. ඒතර මේ ප්‍රායෝගික දින 3 අපි මොනවද කරන්නේ? විදුලි ස්ථාපනයක් සඳහා ඇස්තමේන්තුවක් සකස් කරන්නේ කොහොමද නිවැරදිව? ඊට පස්සේ කොහොමද ඔයගොල්ලෝ ගෘහ විදුලි ස්ථාපන කටයුතු කරන්නේ? ඒ හා සම්බන්ධව තියෙන ගැටලු මොනවද? ඒවයේ රෙගුලාසි මොනවද? රෙගුලාසි වලට අනුව වයරින් එකක් කරන්නේ කොහොමද? ඊට පස්සේ කර්මාන්ත ශාලා විදුලි ස්ථාපන කොහොමද? කර්මාන්ත ශාලා විදුලි ස්ථාපන දාල රෙගුලාසි මොනවද? කර්මාන්ත ශාලා මෝටර් පාලන පරිපත, ඊට පස්සේ PLC ප්‍රෝග්‍රෑමින්, නියුමැටික් පැත්ත, ජෙනරේටර් මෝටර් සර්විසින්, ඔය ඔක්කොම කොටස් ආවරණය වන විදියට ප්‍රායෝගික වැඩමුළුවක් අපි සකස් කරලා තියෙනවා. ඒතර පෙර මෙම වැඩමුළුව ඉතා සාර්ථකයි. මොකද ඔබ කොච්චර දක්ෂ විදුලි කාර්මිකයෙක් වුණත් සමහර වෙලාවට එක පැත්තකට තමයි ස්පෙෂලායිස් වෙලා තියෙන්නේ. නමුත් මේ පරීක්ෂණයේදී ඔබ යම් පැත්තක් නොදන්නවා කියලා ප්‍රකාශ කිරීම ඔබ NVQ 4 මට්ටමේ සුදුසුකම ලබා ගැනීමට නුසුසුසෙක් වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ අඩුව සම්පූර්ණ කරන්න තමයි අපි මේ වැඩමුළුව ඔයගොල්ලෝ වෙනුවෙන් සකස් කරන්නේ හැම අවසරෙම. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන මගේ දුරකථන අංකය තියෙනවා. ඒත් එක්ක අපිට WhatsApp අංකයකුත් අපි ඔයගොල්ලන්ට දෙන්නම්. කතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් තරම් ඉක්මනින් ප්‍රායෝගික අභ්‍යාසයට සූදානම් වෙලා ඉන්න පුළුවන්. එතකොට අපි හිතනවා ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵලයකට යන්න පුළුවන් වෙයි කියලා. WhatsApp අංකය 075 49යි 72යි 014. හොඳයි. එහෙමනම් අවශ්‍යතාවයේ තියෙන අය මේ දැන්වීම YouTube එකේ අපි දානවා දැන්. ඒක බලලා මේක ඔයගොල්ලන්ට වැදගත් නෙවෙයි නම් මේවර විභාගය කරපු තවත් කෙනෙකුට ෂෙයා කරන්න. ඒත් එක්ක මේ වගේ පණිවිඩ අපි නිතරම ඔයගොල්ලන්ට ලබා දෙනවා අපේ පාඨමාලා සහ වැඩමුළු පිළිබඳව. channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අලුතෙන් පණිවිඩයක් ආවට පස්සේ ඉක්මනින් මේ බව දැනගන්නත් පුළුවන්. එහෙනම් හොඳයි. ඉසුරු ඔටෝමේෂන් තාක්ෂණ පාසල වෙනුවෙන් මම අශෝක නිරංජන් ප්‍රායෝගික වැඩමුළුවලදී හමු වෙන බලාපොරොත්තු වෙනවා.